කිරිල්ලියක් හා හාදවීමට කූඩු තනන කුරුළු ලොවේ අනංගයා. වඩු කුරුල්ලා කියන නම ඇහෙන විටම ඔබට මුලින්ම මතක් වෙන්නේ සුන්දර කැදැල්ලක් බව නම් නිසකයි. අපි කවුරුත් දන්නවා වගේ වඩු කුරුල්ලා ප්‍රසිද්ධ ඉතාමත් ලස්සන කූඩු හදන්න. නමුත් වඩු කුරුල්ලා කොච්චර ලස්සනට කූඩු තනන්නේ ඇයිද කියලා ඔබ සිතා බලන්නට නැතුව ඇති නේද? එයයි කියලා අපි මේ ලිපියෙන් සාකච්ඡා කරනවා. වඩු කුරුළු විශේෂ ලංකාවේ වඩු කුරුළු විශේෂ දෙකක් ජීවත් වෙනවා. අපි කවුරුත් දැක තිබෙන ලෙස පහළට එල්ලෙන ලෙස යම් දිගකින් යුතු කූඩු තනන්නේ පන් වඩු කුරුල්ලා. වතුර තියෙන ප්‍රදේශවල නැත්තම් වතුර කිට්ටුව කූඩු හදන මොවුන් කොළනි වශයෙන් පදිංචි වෙන බවයි පෙනෙන්නට තිබෙන්නේ. මොවුන් එකම ගහක පදිංචි වී සිටීමක් දැකගත හැකිවීමයි මොවුන් එකම ගසක විශාල කූඩු සංඛ්‍යාවක් සාදනු ලබනවා. වසර පුරාම තම වර්ගයා බෝ කරන මොවුන්ගේ බිත්තර සුදු පැහැති. රුක් වඩු කුරුල්ලාගේ කිරුළ සහ ලයි දිලිසෙන කහ පාටක් ගන්නවා. උඩුකය දුඹුරු පැහැයක් ගන්න අතර මුහුණ සහ උගුර ප්‍රදේශ තද දුඹුරු පැහැයක් ගන්නවා. යටිකය සුදු පැහැති. කිරිල්ලිය සහ පරිණත නොවූ කුරුල්ලන්ගේ උඩුකය නොදිලන ලා කහ පැහැයට හුරු දුඹුරු පැහැයක් ගන්නවා. යටිකය ලා පැහැය දුඹුරු වන අතර පැහැදිලි ඇහිබැමක් මොවුන් සතුවේ. පන් වඩු කුරුල්ලා රැලක් වශයෙන් ජීවත් වෙනු දැකගත හැකි. පන් මණ්ඩිවල ගැවසෙන මොවුන් ඒ නිසාම පන් වඩු කුරුල්ලා ලෙස නම් කරනු ලබනවා. මොවුන්ගේ කූඩුව රුක් වඩු කුරුල්ලාගේ කූඩුව මෙන් දිගට එල්ලෙන ලෙස සකස් කරන්නේ නැහැ. ඔවුන්ගේ කැදැල්ල නිර්මාණය වන්නේ පන් මණ්ඩියක පන්ගස් දෙකක් හෝ තුනක් එකට බැඳ දික් වූ තන කෙදි වලින් ඉතා සියුම්ව මැසීමෙන්. පන් වඩු කුරුල්ලා තම වර්ගයා බෝ කරන්නේ වසරේ පෙබරවාරි සිට ඔක්තෝබර් දක්වා කාලයේදී. පන් වඩු කුරුල්ලාගේ කිරුළ සහ කහ පැහැයක් ගන්න අතර සෙසු උඩුකය දුඹුරු පැහැයක් ගන්නවා. මුහුණ සහ උගුර පෙදෙස කළුවන් දුඹුරු පැහැයක් ගන්න අතර සුදු පැහැති යටිකයේ සහ ලය පෙදෙසේ තද දුඹුරු පැහැති ඉරි දක්නට ලැබෙනවා. පන් වඩු කිරිල්ලියගේ සහ පරිණත නොවූ කුරුල්ලන්ගේ කිරුළ දුඹුරු පැහැයක් ගන්න අතර එහි රුක් වඩු කිරිල්ලියන්ගේ මෙන් කහ පැහැයක් දක්නට ලැබෙන්නේ නැහැ. ඉතා පැහැදිලි වූ සුදු ඇහි බැමි මොවුන්ට තිබෙනවා. කුරුළු ලොවේ වඩුවා. ඉතාමත් ආකර්ශනීය වූ කූඩුවක් නිර්මාණය කරන නිසායි වඩු කුරුල්ලා කුරුළු ලොවේ වඩුවා යන නාමෙන් හඳුනාගන්නේ. රුක් වඩු කුරුල්ලා ඉතාමත් සුන්දරව පහළට එල්ලෙන දිග කූඩුවක් සාදන අතර මේ කැදැල්ලට ඇතුළු වන විවරය තිබෙන්නේ පහළින්. ඇතැම් අවස්ථාවලදී මහල් දෙකකින් යුතු කූඩු සාදන අවස්ථාද නැතුවාම නෙවෙයි. එනම් එකම කැදැල්ලක බෝලයක් ආකාරයට පිඹුණු කොටසකින්දී යුක්ත වීමයි. මෙවැනි කූඩුවල ඇතුළෙන් ඉහළටම යන්න බැරි වෙන්න උඩ කොටස සම්පූර්ණයෙන්ම අවිහිර කරලායි තියෙන්නේ. කූඩුවේ බෝලයක් ලෙසට පිඹුණු කොටසේ මැටි ගුලියක් දක්නට හැකිවන අතර ඒ සවි කිරීමටත් විද්‍යාත්මක හේතුවක් පවතිනවා. මැටි ගුලිය රැඳවීම තුළින් කූඩුව දෙපැත්තට පැද්දීම වළක්වා ගැනීමයි ඔවුන් අපේක්ෂා කරන්නේ. පන් වඩු කුරුල්ලාගේ කූඩුව කලින් සඳහන් කළ ආකාරයට රුක් වඩු කුරුල්ලාගේ කූඩුව මෙන් දිගට පහළට එල්ලෙනසේ සකස් කරන්නේ නැහැ. මේ කූඩුව පන්ගස් අතර සියුම්ව මැසීමෙන් නිර්මාණය කරන අතර කොළපාට තනකොළ වලින් නිර්මාණය කිරීම නිසා මුලදී මේ කූඩුව කොළ පැහැයක් ගන්නවා. පසුව දුඹුරු පැහැයට හැරෙන කූඩුවට ඇතුල් වන්නේද යටිපැත්. අනංගයා ඇයි හැඳින්වෙන්නේ ඇයි? වඩු කුරුල්ලා කුරුළු ලොවේ අනංගයා ලෙසින් හඳුනාගන්නේ ඇයිද කියා ඔබ තවමත් හිතනවා ඇති. මේට හේතුව නම් මෙයයි. සාමාන්‍ය වඩු කුරුළු කූඩු නිර්මාණය කරන්නේ කුරුල්ලා තනිවමයි. එසේ නිර්මාණය කරන කූඩුවේ වැඩක් අඩනිම කරන කුරුල්ලා කරන්නේ එහි එල්ලී රංගනයේ යෙදීමයි. ඒ කිරිල්ලියක ආකර්ෂණය කර ගැනීමටයි. කිරිල්ලියක ආකර්ෂණය කර ගැනීමෙන් පසුවයි මොවුන් කූඩුවේ අනෙකුත් වැඩ ඉවර කරන්නේ. කූඩුවේ දිගට එල්ලෙන කොටස හැදීම ආරම්භ කරන්නේ කිරිල්ලියක් හා සම්බන්ධ වුණායින් පසුව බවයි සොයාගෙන තියෙන්නේ. මෙසේ කිරිල්ලියක් හා එක් වී අලුත් ජීවිතයක් පටන් ගත්තත් වඩු කුරුල්ලා තමන්ගේ අනංග ගති නම් අත්හරින්නේ නැහැ. තමන්ගේ කූඩුව කිරිල්ලියට බාර දෙන ඔහු අලුත් කූඩුවක් නිර්මාණය කිරීම ආරම්භ කරනවා. ඒ තවත් කිරිල්ලියක් හා හාදවීමේ අරමුණේ. මේ නිසයි වඩු කුරුල්ලා කුරුළු ලොවේ අනංගයා ලෙසින් ප්‍රසිද්ධියක් උසලන්නේ. හරිම සුන්දර අත්දැකීමක් නේ. සෝබා දහමේ ඉන්න විශිෂ්ටතම සත්වෙක්. හරිම නිර්මාණාත්මකයි. මේ ලිපියේ කියවිච්ච නැති තවත් ගොඩාක් දේවල් තියෙනවා වඩු කුරුල්ලා ගැන දැනගන්න අහන්න දකි. ඔබත් දන්නව ඇති ඔබේ ප්‍රදේශයේ ජීවත් වෙනවත් ඇති. ඔබ දන්න කියන අහලා දැකලා තියෙන ගොඩාක් දේවල් අපිට එකතු කරන්න. අපේ channel එක subscribe කරලා නැති අය channel එක subscribe කරන්නත් කියලා මතක් කරනවා. ඉතින් යාළුවනේ ඔයා අපිව තවම subscribe කරලා නැත්නම් පහතේ බටන් එක click කරලා අපිව subscribe කරන්න. ඒ වගේම ඔයාට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් like කරලා comment කරලා share කරන්න. ඔයාට සුබ දවසක්.